සමහර කොටසක් ඉන්නවා තම දොයිතුවක් දෙන්නේ නෑ. හිතේ දෙන්නවත් බලාපොරොත්තුවකුත් නෑ. ඔය දෙනවා කියන එක හැමෝටම කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. හිතින් අත්හැරලා දෙන්නේ ඊයේ මාමා කෙනෙක් වතුර පැකට් එකක් ගෙනල්ලා දීලා යනවා මට තියෙන්නේ මෙච්චරයි මෙහෙම කරන්න කියලා. මෙතනට එන මිනිස්සු ගත්තත් එහෙමයි. තමන්ගේ දේ අත්හැරලා මේ දෙන්නේ මිනිස්සෙකුට දෙයක් කරන්න ඕන මට ගිහිල්ලා කරන්න බෑ. කරන කෙනෙකුට දීලා නිකන් ඉන්නවා. ඒ දෙන මිනිසුන්ට ගිහිල්ලා ඉවරලා මේ යටින් කමෙන්ට් ගහන්න එපා. ඕගොල්ලෝ දෙන්නෙත් නැත්තම් සද්ද නොකර ඉන්න. අඩු ගානේ දෙන මිනිස්සෙකුට ගිහිල්ලා ඉවරලා ඕක කරගන්න දෙන්න. මේ බැලුවොත් නැත්තම් ආණ්ඩුවට කරන්න දෙන්නේ නෑ. ආණ්ඩුවේ දෙයක් කිව්වොත් ඉතින් ඕගොල්ලෝ කරන එකක් නෙමෙයි කියලා ඒකට බයිනවා. මං දන්නේ ආණ්ඩුව කරනවා නම් කරපු දේ. ඊට පස්සේ පිට කවුරු හරි එකතු කරනවා නම් ගිහිල්ලා ඉවරලා ඒකට ආණ්ඩුවේ කට්ටියක් වගේ සෙට් වෙන කට්ටියක් එකතු වෙලා ඉවරලා යටින් කමෙන්ට් කරගෙන යනවා. මේ ආණ්ඩුව හරියට කරනවා. ඒ හින්දා ප්‍රශ්නයක් නෑ. එහෙම ගහන්න එපා. ආණ්ඩුව හරියට කරන එක වෙන වැඩක්. මිනිස්සු බඩු දෙන එක තව වැඩක්. බඩු දෙන්නේ අත්හැරලානේ. මං දකිනවා බොහෝ දෙනෙකුට බයිනවා මේ Facebook එක තුල බඩු එකතු කරන සමාජ මාධ්‍ය ඔස්සේ එකතු වෙලා ඉන්න කණ්ඩායම් වලට නළු නිළියන්ට, වෙනත් දේශපාලඥයන්ට. එහෙම කරන්න එපා. ඔයගොල්ලෝ දෙන්නෙත් නෑනේ. බයින්න එපා එහෙනම් අඩු ගානේ. පැත්තකටලා ඉන්න පොඩ්ඩක්. මේ මිනිස්සු උදව් කරන වෙලාවේ මේ මිනිස්සුන්ගේ දිරිමත් කිරීම නැති කරන්න එපා. මොකද කාට හරි මේ බඩුව යනවා කියලා හිතෙනවනේ. මොකද ඒගොල්ලෝ අරන් ගිහලා ආපහු ගෙදර ගෙනියන්නේ නෑනේ ඔය බඩු ටික. මේ අතර.